මගේ පුංචි පැටියෝ, මැජික් පොතේ අදාළොත්ම කතාව මොකක්ද බලමුද අපි. ලිලිගේ කොඩා පියාපත්. එක්තරා සුන්දර ගම්මානයක ලිලි කියලා පුංචි දුවෙක් ජීවත් වුණා. එයාට හරිම කාරුණික සහ ධෛර්යවන්ත හදවතක් තිබුණා. එයා ආසයි මිනිස්සුන්ට හරියට උදව් උපකාර කරන්න. ඒ වගේම සත්තුන්ටත් එයා හරිම කරුණාවන්ත කෙනෙක්. ඉතින් එයා නිතරම ගම වටේ ඇවිදිනවා, කාටද මම අද උදව් කරන්න කියලා. ඉතින් දවසක් එයා කැලේට ගියා. එයා වනාන්තර ගවේෂණයට හරිම ආස දුවක්. මේ දුවට ඇහුණා කොහේ හරි පුංචි කුරුළු පෙටියේ කෑ ගහනවා. ඉතින් මේ ශබ්දය ඇහෙන්නේ කොහෙද කියලා හොය හොය ලිලි තවදුරටත් එවිදගෙන වනාන්තරයේ ඇතුළටම ගියා. ඉතින් පුංචි ලිලිට දකින්නට ලැබුණේ අනේ අම්මත් එක්ක පියාපත් තුවාල වෙලා වැඩිලා ඉන්න පුංචි කුරුළු පෙටියෙක්. ඉතින් මේ පුංචි කුරුළු පෙටිය ළඟට ගිහිල්ලා ලිලි මෙන්න මෙහෙම ඇහුවා. අනේ කුරුළු පෙටියෝ, ඔයාට හොඳටම තුවාල වෙලා නේද? ඔයාගේ පියාපත් තුවාල වෙලා. ඉතින් පුංචි ලිලි හිතුවා මේ කුරුළු පැටියව මට සුවපත් කරගන්න පුළුවන් කියලා. එයා මේ කුරුළු පැටියව අරගෙන ගෙදර ගියා. ගෙදර ගිහින් ඉක්මනට එයා පුංචි කුරුළු කූඩුවක් හදලා මේ කුරුළු පැටියව ඒකේ තියලා එයා සත්කාර කරන්න ගත්තා මේ කුරුළු පැටිය සනීප වෙනකම්ම. ඉතින් කුරුළු අම්මත් නිතරම කුරුළු පැටිය බලන්න ආවා. ඉතින් කුරුළු පැටියා තව දුරටත් සනීප වෙනකම් මේ පුංචි ලිලි එයාව ගොඩක් ආදරෙන් බලා ගන්නවා කියලා හිතුවා. එයා හිතුවා කොහොම හරි මම උත්සාහ කරලා පුංචි කුරුළු පැටියෝ එයාව සනීප කරනවා කියලා. ඉතින් එයාගේ මුළු දවසම එයා කැප කරේ මේ පුංචි කුරුළු පැටියා සුවපත් කරගන්නවම කියලා හිතලා. ඉතින් කුරුළු පැටියත් හරිම ආදරෙයි. ඉතින් පුංචි ලිලි හැමදාම කුරුළු පැටියට කිරි වලින් පොඟවපු පාන් දීලා කුරුළු පැටිය උස්මහත් කරා. පුංචි පැටියෝ, ඔයා මේ පාන් ඔක්කොම කන්න. මං ඔයාව හැමදාම හරිම ආදරෙන් රැක බලා ගන්නවා. බය වෙන්න එපා. පුංචි ලිලි ඉතින් හරිම ආදරෙන් මේ පුංචි කුරුළු පැටිය බලා ගත්තා. එයා මේ දේවල් කරේ හරිම සතුටින්. ඉතින් ඉක්මනටම මේ කුරුළු පැටියාගේ පියාපත් ටිකෙන් ටික සනීප වෙන්න ගත්තා. දැන් කුරුළු පැටියට ටික ටික පියාඹන්න පුළුවන් වෙලා. අනේ කුරුළු පෙන්චෝ, ඔයාට දැන් පියාඹන්න පුළුවන්. අනේ මට හරි සතුටුයි. ඔයාට යන්නත් කාලේ හරි වගේ. ඉතින් පුංචි ලිලීට තේරුණා දැන් කුරුළු පැටියා හොඳටම සනීප බව, එයාට යන්න ඕන බව. ඉතින් පුංචි ලිලි හිතාමත් දුකින් වුණත් මේ බැඳීම අතහරින්න හිතුණා. අපිට සමහර වෙලාවට අපේ තණ්හාව ගැන හිතලා බෑ, අපි අනිත් අයගේ සතුට ගැනත් හිතන්න ඕනේ. ඉතින් මේ පුංචි පැටියට පුංචි ලිලි හරිම කරුණාවෙන් යන්න දුන්නා කූඩු කරගන්නේ නැතුව. පුංචි ලිලි හිතුවා එයා මේ වගේ ගම්මානී හැමෝටම උපකාර කරනවා කියලා. ඉතින් එයා එදා ඉඳන් ගොඩාක් අයට උපකාර කරන්න පෙළඹුණා. ඔයාලත් මං වගේ හැමෝටම උදව් කරන්න, ඒක පුදුම සතුටක්. අපි අනිත් අයට උපකාර කරනකොට අපේ හිත හරිම සතුටින් පිරෙනවා. ඔයාලත් හොඳ ළමයි වෙලා බලන්නකො මං වගේ. ඉතින් මේ තමයි පුංචි ලිලිගේ පුංචි කතාව. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ.